හැලෝ කට්ටියටම ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ මිස්ටර් රොයත් එක්ක. ඉතින් අද ඇත්තටම කියනවා නම් ගොඩාක් සතුටු දවසක්. මම සබ්ස්ක්‍රයිබර්ස් 200,000 ගත්තා අද. ඇත්තටම කියනවා නම් යකෝ 200,000 කියන්නේ පුළුවන් ද ලේසි පහසුවෙන් ගන්න? යා 200,000 ලේසියෙන් ගන්න බෑ. එන ගම බින්දු දෙක හැලුණා. බින්දු දෙක හැලුණා දැන් තියෙන දැන් තියෙන 2000යි. ඇත්තටම කියනවා නම් ඒ හැලිච්ච බින්දු දෙක නැතුව ඒ ඉන්න 2000ට ගොඩාක් ස්තුති කරනවා. ඉතින් මේ අද ඒක නිසා පාටියක් දාන්න ආවා. ඔව් පාටියක් දාන්න ආවා. සබ්ස්ක්‍රයිබර්ස් 2000ට. ඔව් යන ගමන් බෝතල් ටික අරගෙන යනවා. එහෙනම් අපි ඒ බෝතල් වලින් බීලා කොහොමද වෙන්නේ කියලා බලාගෙන මේ ෂෝට් මූවි එකක් ඇත්තටම නෑ ස්තුති කරන්න කරන එකක්. ඉතින් එහෙනම් අපි කන්ටිනියු කරමු නේද? එහෙම නෑ. ඔව් ව්ලොග් එක දාන්න කතා කරන්න. කන්ටිනියු කරමු. ඇත්තටම කියනවා නම් ගායිස් අපි දැන් මේ ඉන්නේ ටුවරිස්ට් පැත්තේ. මම මේක ගැන වෙනම ව්ලොග් එකක් ගේන්න කිව්වේ. සාමාන්‍යයෙන් අර දන්නවනේ සිද්ධියේ වෙන ව්ලොග් එකක් ගේන්න. මේ තියෙන ටුවරිස්ට් පැත්ත සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ඇත්තටම කොච්චර පරණයිද මචං මේ ගල්ලේ? ඔව් ටුවරිස්ට් වගේ තමයි. ඇත්තටම නෑ නම් බර මේ පට්ට ගණන් මේවා. ඉතින් මේ ගල් එහෙම පට්ට ගණන් මේ ගල්. ඉතින් ඒගොල්ලෝ ඒ ඔව් කළු ගල් මේවා. සුදු ගල් නෑ උඹලා අයියනවා. හරි එහෙනම් අපි පල්ලෙහාට ගිහලා සෙට් වෙමු. ඉතින් ගායිස් ඇත්තටම කියනවා නම් මේක තමා මෙයා කියන විදිහට එයා නෙමෙයි අපෝ. එයා නෙමෙයි ඇත්තටම කියනවා නම් මමත් ලංකාවේ. හරි එයා ලංකාවෙලු. ඉතින් මේක තමයි ඇත්තටම කියනවා නම් පරණම සිරකූස් වල තියෙන පරණම සිටි එක. අතන යනවා ලඳුන් දෙන්නෙක්. අපි ඒක පොඩ්ඩක් ෂූට් කරලා දෙන්නම්. ගුටි කන්න අසහනකාරී නෑ යකෝ. එහෙම තමයි කොල්ලෝ ඉල්ලන්නේ ඒවා. කොල්ලෝ ඉල්ලන්නේ වීව්ස් තියෙන ඒවට. එයා මං ආසයි නේ අශේන් ඔව් අශේන්ගේ මිනි කූපර් එකකින් අර දන්නවනේ බහලා. දැන් අපි මේ යන ගමන් ඉන්නේ බෝතල් දෙක ගන්න. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති ලස්සන වතුර මලක් තියෙනවා. යනවා තමයි. අපි පල්ලෙහාට ගිහලා සෙට් වෙමු. අන්න අතන කෑල්ලක් ඉන්නවා. මේ කෑල්ලක් කතා ඉන්නවා. කරමු. චාව කියන්නද? චාව කියන්නද? චාව අක්කේ. අක්කේ චාව. අක්කේ. හැලෝ අක්කේ මගේ නම්බරේ ඕනද? තේරෙන්නේ නෑ මචං ඒක. තේරෙන්නේ නෑ මචං. අර අතන ලස්සන කොල්ල දෙන්නෙක් යනවා. ඇයි ඇයි? කොල්ලුකාරයෙක් නෙමෙයි. අපි පල්ලෙහාට ගිහලා එන සෙට් එක බෝතල් දෙක අරගෙන. කෑල්ලක් ඉන්නවා මචං මෙහෙම. කෑල්ලක් තියෙනවා. හරි ඉතින් අපේ හම්බුණා අපේ මොනවාද මචං මේ අද අපේ සබ්මැරීන් දෙක හම්බුණා. අර කෙල්ලෙක් කොහමද ගෑනු එක්කනේ පැදන් යන්නේ බාණ්ඩේ. දැන් වෙලාව කීයද? දැන් ටිකක් වෙලා ගියා. එතන ඉන්න පොඩ්ඩක් එතන ඉන්න කියන්න වචන නෑ. අපි දැන් සබ්මැරීන් දෙක කමු අතනින් වාඩි වෙලා. හරි එහෙනම් අපි එතනට සෙට් වෙමු නැතක. හරි ගායිස් මෙන්න අපේ සබ්මැරීන් එක. ඔව් මේ ඉන්න එළ ගිලින්න එපා. මෙන්න අර යකා කනවා. මේ මේ කීයක් වුණාද බං ලංකාවට වඩා අරාබයි නේද? රාරු නයි. රාජිත සඳරුවා. රාජිත සඳරුවා. දෙයියන්. මල පෙරේතෙක් වගේ බං කන්න. උඹ මල පෙරේතෙක් තමයි. ඔයගොල්ලෝ බෑ අපි වටේ. ඉතින් මාව Instagram follow කරන්න මම මේ වගේ හැමතිස්සෙම එනවා. ඉතින් හැම එකෙම වීඩියෝ කරන්නේ නෑ. Instagram එකේ ස්ටේටස් දානවා. Instagram එකේ මාව ෆලෝ කරන්න ප්‍රවීන් ලියනගේ. ඉතින් මම මේක ෂෝට් මූවි ඇත්තටම කියනවා මේක ව්ලොග් එකකුත් නෙමෙයි. ආතල් එකට කරේ. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් මේ සබ්මැරින් එක ගිලලා ගෙදර යන ගමන් ඉන්නේ. ටයිමත් ඇත්තටම කියනවා නම් ඒක ඇත්තටම ලාභයි. රහයි. රහයිනේ. එහෙනම් ගිහිල්ලා එන්නම් මේක මේ ව්ලොග් එකක් වශයෙන් නෙමෙයි ඇත්තටම කියනවා නම් මේ ආතල් එකට ගෙනාවේ. මම මේ ආයෙමත් කියන්නේ මගේ අර ලක්ෂ දෙකේ සබ්ස්ක්‍රයිබර්ස් වලට ගොඩාක් ස්තුතියි. දෙක නැතුව දෙක නෑ, දෙක බිංදු දෙක නෑනේ. කොහෙ නැද්ද දෙක? ආ දෙකක් තියෙනවා. හරි. දැන් මේ පාර පනින ගමන් ඉන්නේ. යකෝ දුවපන් අම්බෝ හැප්පුණා. යකෝ PUBG වලත් PUBG වලත් මෙහෙම දුවන්නේ නෑ ප්‍රින්ස්. හරි එහෙනම් ගිහිල්ලා එන්නම්. GG. PUBG. PUBG, PUBG. GG හරි. PUBG. GG PUBG. එහෙනම් ගිහිල්ලා එන්නම්. GG PUBG.